සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ගිහලා join වෙන්න. මම පහළ description එකේ මගේ අනිත් channel එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ channel එකේ තියෙන videos උත් ගිහිල්ලා බලන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් play කළා වගේ videos වගේම වීඩියෝ ඇති තරම් ඔයාලට හදන්න ටෙම්ප්ලේට් තියෙන ඇප් එකක් ගැන. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මම ඔයාලට අද මේ කියලා දෙන්න ආවේ මොකක්ද කියලා. අද මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලට වීඩියෝස් හදද්දී, ඒ කියන්නේ ස්ටේටස් වීඩියෝ හදද්දී ඕනි වෙන ටෙම්ප්ලේට් අන්ලිමිටඩ් තියෙන ඇප් එකක් ගැන. ඔයාලා ඉස්සෙල්ලාම මේකට Play Store app එක open කරගන්න. ඒ විදිහට ඔයාලා Play Store app එක open කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ වගේ search bar එකක්. මේ search bar එක උඩත් එකපාරක් දෙන්න. ඒ search bar එක touch කරගත්තට පස්සේ ඔයාලා මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ මෙන්න මෙතන type කරගන්න. මෙන්න මෙහෙම Rizzle කියලා. මෙන්න මෙහෙම. එහෙම type කරගෙන ඔයාලා මෙන්න මේ විදිහට search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ app එකක් එයි. මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකෙන් වීඩියෝස් හදන්නේ කියලා. මේ විදිහට ඔයාලා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේ ඇප් එක ඔයාලා මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගත්තට පස්සේ මුලින්ම පෙන්වන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක පහළට කරද්දි මෙන්න මේ වගේ වීඩියෝස් තියෙනවා. මම ඔයාලට එකක් ප්ලේ වෙන්න තියලා තියන්නම් මෙන්න මෙහෙම. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක. මේකට ඔයාලා කරන්න ඕනේ ඔයාගේ ෆොටෝස් ටිකක් ඇඩ් කරන්න විතරයි. ඔයාලට වීඩියෝස් එකක් ගොඩක් ලස්සනට හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පහළට මෙහෙම බලද්දි ඔයාලට කැමති ඕනෙම තරම් මෙතන ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ ෆොටෝස් දාලා වීඩියෝ එකක් හදා ගන්න එක විතරයි. මේ වීඩියෝ එක අවසන් වෙනකම්ම බලන්න. මම මේකෙන් වීඩියෝස් වර්ග දෙකක් හදන විදිය ඔයාලට කියලා දෙනවා. ඔයා ඉස්සෙල්ලාම මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙතනින් එක වීඩියෝ එකක් හදලා. ඔයාට බලාගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් එකක් තෝරගත්තා. ඔයාලට ඇති තරම් ටෙම්ප්ලේට් තියෙනවා. ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මේ කියලා දෙන්න යන්නේ පළවෙනි වීඩියෝ එක හදන හැටි. ඔයාට බලාගන්න පුළුවන් ඔයා ටෙම්ප්ලේට් එකක් තෝරගත්තට පස්සේ මෙතනින් ඇවිත් ඇති create this video කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගෙන් allow කියලා මෙතනින් දෙන්න එනවා. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලව එන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ගැලරියට. ඒ වගේම තමයි ඔයාලට යටින් බලා ගන්න පුළුවන් මේකට ෆොටෝස් කීයක් සිලෙක්ට් කරගන්න ඕනේද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ෆොටෝස් 17ක් මේකට සිලෙක්ට් කරගන්න කියලා. මම මෙන්න මේ විදිහට ෆොටෝස් 17ක් මෙතනින් සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාගේ ෆෝල්ඩර්ස් ටික තියෙනවා ෆොටෝස් තියෙන මෙන්න මෙතන. ඔයාලට කැමති ෆෝල්ඩර් එකක් මෙතනින් සිලෙක්ට් කරලා ඔයාලට කැමති ෆොටෝස් ටික දෙන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ Telegram කියන ෆෝල්ඩර් එක ටච් කරගත්තා. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතනින් ෆොටෝස් මෙන්න මෙහෙම 17ක් සිලෙක්ට් කරගන්නවා. ඒ විදිහට ඔයාලා ෆොටෝස් 17ක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න වගේ ඊතලයක අයිකන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර ඔයා දාපු ෆොටෝස් ටික මෙන්න මේ විදිහට තප්පර 10ක්වත් යන්න කලින් වැටිලා මේ වගේ ගොඩක් ලස්සනට වීඩියෝ එකක් හැදිලා තියෙනවා. ඒ විදිහට ඔයාලා ෆොටෝස් ටික දාගෙන මෙන්න මෙහෙම ලස්සනට වීඩියෝ එක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ save කියලා අයිකන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේක load වෙලා මේ විදිහට your video has been save කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා ගැලරි එකේ ගිහිල්ලා බලන්න මෙන්න මේ හදපු වීඩියෝ එක ගොඩක් ලස්සනට ගැලරි එකේ save වෙලා ඇති. ඒ විදිහට ඔයාලා මේ වීඩියෝ එක සේව් කරගත්තට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට බැක් වෙන්න. එහෙම බැක් වුණාට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ ඇප් එකෙන් තව වීඩියෝ හදන විදිහක් තියෙනවා. අන්න ඒ ක්‍රමය මොකක්ද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ සර්ච් අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේ සර්ච් බාර් එකක්. අන්න ඒකත් දෙන්න. ඒ සර්ච් බාර් එක දුන්නාට පස්සේ ඔයාලා මෙතන මෙන්න මේ විදිහට හැෂ්ටැග් එකත් එක්ක ඔයාලට කැමති එකක් මෙතන ටයිප් කරගන්න කැමති නමක්. ඒ කියන්නේ මම මෙන්න මේ ටයිප් කරනවා වගේ මම මෙතන පේන්ටිං කියලා මෙන්න මෙහෙම ටයිප් කරගන්නවා. පේන්ටිං කියලා. ඒ වගේම තමයි ඔයාලට කැමති එකක් මෙතන ටයිප් කරගන්න පුළුවන්. එහෙම ටයිප් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ හැෂ්ටැග්ස් කියලා. අන්න ඒක දෙන්න.
ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පේන්ටිං යටතේ මෙන්න මේ විදිහට ගොඩක් හෑෂ්ටැග් තියෙනවා. ඔයාලා කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ උඩම තියෙන එක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝස් ටිකක් ඇවිත් තියෙනවා මෙන්න මේ වගේ. ඔයාලට කැමති විදිහකට කැමති ඕනෙම එකක් තෝරගෙන වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ වීඩියෝ එකක්. ටෙම්ප්ලේට් එකක්. අන්න ඒකට මම ටච් කරගන්නවා මෙන්න මේ විදිහට. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ create a video කියලා එකක්. අන්න ඒකත් දෙන්න. ඒක දුන්නට පස්සේ මේ විදිහට load වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට තමයි ආයෙමත් එන්නේ. මෙතනින් ඔයා කැමති ෆොටෝ එකක් මේකට සිලෙක්ට් කරගන්න. එක ෆොටෝ එකයි මේකට සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මෙතනින් මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ ඊතලයක icon එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ගොඩක් ලස්සන වීඩියෝ එකක් මේකෙන් ලේසියෙන්ම ඉක්මනට හදාගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට ඔයාලා හදාගත්තට පස්සේ අර කලින් වගේම මෙතන තියෙන සේව් කරන්න icon එකක් අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට load වෙලා ඉවරුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකත් ඔයාගේ phone එකේ gallery එකට save වෙලා ඇති. මේ ක්‍රම දෙකටම ඔයාලට පුළුවන් මේකෙන් වීඩියෝස් හදාගන්න. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකේ මොනවාරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.